අයියෝ ටුන්ටුනා කෝල් ගන්න එපා යකෝ ගේම් එක කරා ඉද්දි. අනේ යන්න. ආ කෑව නේද? ටුන්ටු පයන්. හෙලෝ මේ මොකද කරන්නේ බං? මැච් එකක් ඈ කඩේ යන්න. ඇයි යන්න බෑ? අයියෝ ඒ මේ මට මැච් එකක් ගහන්න වෙන්නේ නෑ. උඹලා ගහලා වරෙන් මේ ගෙදරින් කෑ ගහනවා කඩේට ගිහිල්ලා එන්නලු බං. මං කඩේට ගිහිල්ලා එන්නම් ඈ. එපා වෙනවා බං රෙද්ද. හෙලෝ කියපන්. ආ වලියක් ඇද්දා හිඳපන් ඔහොම ඉන්න විනාඩියක් දීපන් එන්නම් ඈ. යකෝ ඕන වෙලාවට ලෝඩ් වෙන්නේ නෑ. සිග්නලුත් තියෙනවා ඕන වෙලාවට ලෝඩ් වෙන්නේ නෑනේ. ඕන වෙලාවට ලෝඩ් වෙන්නේ නෑ රෙද්ද ඉඳපන් ගේම් එඩිට් කරනවා. උත් හැමදාම මෙහෙම තමයි බං. ලෝඩ් ඒ හෙලෝ බං මේ ආපන්කො මේ ෆෝන් එකේ බැටරි නෑ බං පැයක් දීපන් ඈ. ෆෝන් එකේ බැටරි නෑ පැයක් දීපන් චාර්ජ් කරන් එන්නම් මං ඉක්මනට එන්නම් චාර්ජ් කරන් එන්නම් පැයක් දීපන් උඹලා ඉඳපල්ලා ගේම් එකේ. ඊට පස්සේ මං චාර්ජ් කරන් එන්නම් ඈ. Moments later. ඒ හෙලෝ මේ ය ය ය මැච් එකක් යන් මැච් එකක් යන්. ඒ පොඩ්ඩක් ඉඳපන් පොඩ්ඩක් ඉඳපන් බැටරි ලෝ කියලා මැසේජ් එකක් ආවා නේ බං. ඒ බැටරි 10 ම නේ බං ගැහුවෙත් 10න් බං. පොඩ්ඩක් ඉඳපන්. අයියෝ අඩේ මං බැටරි අර ස්විච් එක ඕෆ් කරලා ගහලා තියෙන්නේ බං බලහංකෝ. ඔයාලත් ඉතින් මේ වගේ ඔයාලට ගේම් එක ගහද්දි වෙනවට අකමැති දේවල් පහලින් කමෙන්ට් එකක් දායන් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු ලයික් එකක් දාමු යාළුවේ..